සිරිසේන මෙතෙක් කල් හංගගෙන ඉඳලා තියෙන ආන්දෝලනාත්මක තොරතුරු ගැනයි දැන් අපි කියන්න යන්නේ. හිටපු ජනාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රකාශයක් සිදු කර තිබෙනවා. ඒ අධිකරණයකින් නියෝග කරන්නේ නම් හෝ විමසන්නේ නම් පාස්කු ප්‍රහාරයට සම්බන්ධ හා වගකිව යුතු සියලු දෙනා පිළිබඳව තොරතුරු තමන් හෙළි කිරීමට සූදානම් බවයි. අද හෙවත් මාර්තු 22 වනදා දින ආස්ගිරි මහා විහාර ඓතිහාසික ගෙඩිගේ රජ මහා විහාර නවධර්ම මන්දිරය විවෘත කිරීමේ අවස්ථාවට ප්‍රධාන ආරාධිත වශයෙන් එක් වූ ඒ මහතා මාධ්‍යයට අදහස් පළ කරමින් කියා සිටියේ මෙහෙම කතාවක්. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම ප්‍රධාන වශයෙන්ම පාසු ප්‍රහාරයේ සැබෑ ලෙසම මේක කළේ කවුද කියලා තවම කිසි කෙනෙක් කියලා නැහැ. හැබැයි ඒක මම දන්නවා කවුද කරේ කියලා. මට අධිකරණයේ යම් කිසි ඉල්ලීමක් කළොත් නැත්නම් මට නියෝගයක් කළොත් ඇවිල්ලා මේ ගැන ප්‍රකාශයක් කරන්න මම ලෑස්ති. කවුද මේ පාසු ප්‍රහාරයේ කළේ කියන එක අනිත් කාරණය තමයි. ප්‍රධාන වශයෙන්ම එය ඉතාමත්ම රහසිගතව තබා ගැනීම ඒ විනිශ්චයකාරතුමන්ලාගේත් වගකීමක් වේ. හොඳයි. ඉතින් ඇත්තටම මෙච්චර සාහසික අපරාධයක තොරතුරු දැනගෙන මෙච්චර කල් වගේම තවත් මේ යකා මේවා හෙලි කරන්නේ නැතුව මගුල් අහනවද? දැන් නම් ඉතින් හොඳින් හෝ නරකින් නීතිය මගින් මොහුගෙන් මේ විස්තර එළියට ගන්නම වෙනවා. මේ ගැන ඔයාලගේ අදහසක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වගේ දේවල් ගැන හරියටම දැනගන්න අපි channel එක subscribe කරන්නත් එපා. ස්තුතියි.